Hello friends, welcome back to another gameplay videos. ඔන්න ඉතින් අද ප්ලේ කරන්න යන්නේ මෙන්න මේ මොකද මේ මෙන්න මේ ගේම් එක හරිද? ඉතින් අපි මෙන්න මේකේ පළවෙනි ඔරිජිනල් ස්කෝර් රන් මෙන්න මේ එක. ඒක තමයි අපි ප්ලේ කරන්න හදන්නේ. මොකක්ද දැන් කරන්න තියෙන්නේ? ආ මේ කුරුල්ලෝ අපිට අන්ලොක් කරගන්න තියෙන්නේ හරිද? ඒක වැඩක් නෑ. ගණන් ගන්න එපා මේ දවස්වල මේ පොඩි පොඩි ගේම් ගේම්. ආ මේ එකක් තියෙන්නේ. අව්. ඒක් මේක අර කෙලින් ප්ලේ කරන්න තියෙන එකක් අර නෝමල් එකේ ප්ලේ කරන්න තියෙන එකක් නේ. පොඩි ගේම් එකක් යාළුවනේ මේ ළඟදිම අර ලොකු ලොකු ගේම් මං ගේන්න ක්‍රමයක් කෙලවුණා. ක්‍රමයක් හදන ගමන් තියෙන්නේ. ඒක මේ ඉක්මනටම කරන්නයි යාළුවනේ. මේකේ අර අමුතු අමුතු ලෙවල්ස් තියෙනවලු ඉස්සරහට හරිද? මේකෙත් එපිසෝඩ් එහෙම වුණොත් ඉතින් සමහර විට මම එපිසෝඩ් මේකෙත් ගෙනෙයි. ඉතින් එතනින් එහාට යන්නේ. මේකෙත් මම එපිසෝඩ් සමහර විට මෙතනින් එහාට ගේන්න ඉඩ තියෙනවා ඉතින් හරිද? දන්නේ නෑ බලමු. ඒ මට හිතෙනවා ඉතින් මං ගේනවා. ගේම් නැති වුණොත් තමයි ඉතින් මේ වගේ පොඩි ගේම් ගේන්නේ දන්නවනේ. අනේ ඉර පායනවා යාළුවනේ. මං දැන් දවල් අයියෝ ආ හරි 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 හරි. ආ අපිට හැට් එකක් හම්බ වෙනවනේ one hat. හරි හරි ඕකේ. ඕකේ. ආ අර හැට් එක තියෙන එක අන්ලොක් වුණාද දන්නේ නෑ නේ. අපි ඒක බලන්න බැරි වුණා. සමහර විට අර one hat කියලා එතන පෙන්නුවේ ආ අන්ලොක් වෙන්නේ සමහර විට. හරි. ස්කෝර් 15යි හරිද? වැඩිම 15යි ගහලා තියෙන්නේ. ඒ කියන්නේ ඉතින් ඒකෙන්ම තේරෙනවා මම මේක කලින් ප්ලේ කරලා නෑ කියලා. ඔන්න දවල් වුණා. දවල් හරි උදේ හරි වුණා. දවල් නේ. හරි 15යි. හරි 15 පැන්නුවා. අම්බෝ ඒක නම් නූලෙන් බේරුණේ යාළුවනේ. හේයි නූලෙන් බේරෙන්නේ යාළුවනේ. ඒ ඒ ඒ හරි යාළුවනේ හවස් වෙනවා. දැන් ඊළඟට රෑ වෙනවා. හරිද මං දන්නවනේ ඒක නෙවෙයිනේ සාමාන්‍ය. අයියෝ අන්න අන්න අරකත් අන්ලොක් වුණා. හරිද? අපි මෙන්න මේ ආ එය ප්ලේ කරපුවා අපි මෙන්න මෙයාගෙන් දැන් ප්ලේ කරමු. හැට් 6ක් යනකම් අපිට ගන්න පුළුවන්. අපි ෆස්ට් හැට් එකෙන් අපි ප්ලේ කරමු දැන්. හරිද? ඒ කියන්නේ පළවෙනි තොප්පිය දාගෙන ඊළඟ ලෙවල් එක දෙවෙනි තොප්පිය දාගෙන.